ආයුබෝවන් ඔයාලා හැමෝටම Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් කේක් හදන බොහෝ දෙනෙක්ට තියෙන ගැටලු කීපයකටම විසඳුම් අරන් තමයි මං අද ඇවිත් ඉන්නේ. ගොඩාක් දෙනා මගෙන් අහන දෙයක් තමයි ෆොන්ඩන්ට් එක ඉරි තැලෙනවා, ඒ වගේම රබර් එකක් වගේ ඇදෙන්නේ, කේක් එකට දානකොට ෆොන්ඩන්ට් එක කැඩෙන්නේ ඇයි කියන කාරණාවන්. ඒ වගේම ගොඩාක් දෙනා මගෙන් අහන තවත් දෙයක් තමයි මම කොහොමද මගේ ෆොන්ඩන්ට් එක ෂයින් එකට හදාගන්නේ කියන කාරණාව. ඉතින් කේක් හදන අපි හැමෝම දන්නවා සාමාන්‍යයෙන් ෆොන්ඩන්ට් එක හදන රෙසිපි එක. ඉතින් ඒ රෙසිපි එකට ෆොන්ඩන්ට් එක හදන වීඩියෝ එකත් මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. මේ හැම කේක් එකක්ම මම හැදුවේ සාමාන්‍යයෙන් අපි ෆොන්ඩන්ට් එක හදන රෙසිපි එකට. ඉතින් මං ඉහත සඳහන් කරපු ගැටලු වලට මමත් බොහෝ වේලාවට මුහුණ දීලා තියෙනවා. ඒ වගේම ඒ අත්දැකීමුත් එක්ක YouTube වීඩියෝස් බලලා මම මේ හැම විසඳුමකටම ගැලපෙන රෙසිපි එකක් හොයාගත්තා. ඒක නිසා මගේ රහස් වට්ටෝරුව ඔයාලත් එක්කත් ෂෙයා කරගන්න ඕන කියලා හිතුණා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. එහෙනම් ඉතින් අපි බලමු මොනවද මේ සඳහා අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය කියලා. මුලින්ම මම icing sugar ග්‍රෑම් 600ක් අරන් තියෙනවා. icing sugar තෝරගන්නකොට උසස් ප්‍රමිතියෙන් යුතු icing sugar එකක් තෝරගන්න වග බලා ගන්න ඕනි. ඒ වගේම මට අවශ්‍ය වෙනවා ජෙලටින් මේ සෑඳි එකමාරක්. මම පාවිච්චි කරන්නේ ලූස් ජෙලටින් එක. ඉතින් ඔයාලට පැකට් එකේ එන ජෙලටින් එක උනත් භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මේ රෙසිපි එකේ තියෙන විශේෂත්වය තමයි මම මේ රෙසිපි එකට ග්ලූකෝස් සිරප් එක නෙමෙයි භාවිතා කරන්නේ කෝන් සිරප් එක. ඉතින් වෙළඳ පොලේ ඔයාලට ගන්න පුළුවන් ඕනම කෝන් සිරප් එකක් ඔයාලට මේ වෙනුවෙන් භාවිතා කරන්න පුළුවන්. කෝන් සිරප් එකෙන් මට අවශ්‍ය වෙනවා මෙෂරින් කප් එකෙන් 4න් එකක්. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා නටන උණු වතුර. නටන උණු වතුරත් මට අවශ්‍ය වෙනවා මෙෂරින් කප් එකෙන් 4න් එකක්. ඊට පස්සේ මේ රෙසිපි එකට භාවිතා කරන තවත් අමුද්‍රව්‍යයක් තමයි ටයිලෝස්. ඉතින් මම ටයිලෝස් පවුඩර් එකනොත් තේ හැඳි කාලක් මේ රෙසිපි එකට භාවිතා කරනවා. ඉතින් අපි වෙනතට හදන ෆොන්ඩන්ට් එකේ රෙසිපි එක නෙමෙයි මේ. ඉතින් මේ රෙසිපි එකෙන් ෆොන්ඩන්ට් එක හැදුවාම ෆොන්ඩන්ට් එක හොඳට ෂයින් වෙලා රබර් එකක් වගේ හොඳට ඇදෙනවා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම අපි ජෙලටින් මේස් හැඳි එකමාර භාජනයකට දාගමු. භාවිතා කරන භාජනය ප්ලාස්ටික් වුණත් ඇලුමිනියම් වුණත් ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ නටන උණු වතුර මෙෂරින් කප් එකකින් 4න් එකක් දාලා හොඳින් දිය කරගන්න ඕනි. ජෙලටින් වල කැට ස්වභාවය නැති වෙනකන් උණු වතුරේ දිය කර ගැනීම අනිවාර්ය වෙනවා. ජෙලටින් උණු වතුරේ හොඳින් දිය වුණාට පස්සේ කෝන් සිරප් මෙෂරින් කප් එකෙන් 4න් එකක් එකතු කරන්න. කෝන් සිරප් එකත් උණු වතුරේ හොඳින් දිය වෙන්න ඕනේ. කෝන් සිරප් එක දිය වෙන්නේ නැත්නම් ඔයාලට මයික්‍රෝවේව් එකේ තප්පර 10ක් දාලා ගත්තත් ගැටලුවක් නැහැ. ඩබල් බොයිල් ක්‍රමය වුණත් ඔයාලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ජෙලටින් සහ කෝන් සිරප් හොඳින් උණු වතුරේ දිය වීමයි විය යුත්තේ. මෙතනදී විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ. කෝන් සිරප් හොයාගන්න අපහසුතාවයක් තියෙනවා නම් ඔයාලට ග්ලූකෝස් සිරප් එක භාවිතා කරත් ගැටලුවක් නැහැ. කෝන් සිරප් එක භාවිතා කිරීමේ ඇති විශේෂත්වය තමයි ඔයාලගේ ෆොන්ඩන්ට් එකට ලස්සන ෂයින් එකක් ලැබෙනවා. දැන් ටයිලෝස් තේ හැඳි කාල අයිසින් සුගර් එකට හොඳින් මිශ්‍ර කරගන්න. ගොඩාක් අයට තියෙන ගැටලුවක් තමයි ෆොන්ඩන්ට් එක ඉරි තැලෙනවා. එහෙමත් නැත්නම් එලිෆන්ට් ස්කින් එක එනවා කියන්නේ අපි. ඔන්න ඉතින් මේකට තියෙන විසඳුම තමයි ටයිලෝස් පවුඩර්. ටයිලෝස් පවුඩර් එකතු කරාම ෆොන්ඩන්ට් එකේ එලිෆන්ට් ස්කින් එක එහෙම නැත්නම් ඉරි තැලෙන ස්වභාවය ගොඩාක් දුරට අඩු කරනවා. ඒ වගේම ෆොන්ඩන්ට් එකේ ඇදෙන සුළුභාවය වැඩි කිරීමටත් ටයිලෝස් පවුඩර් උපකාරී වෙනවා. දැන් වෙනම භාජනයකට ජෙලටින් සහ කෝන් සිරප් මිශ්‍රණය පෙරා ගන්න ඕනේ. මෙතනදී පෙරා ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. මොකද දී වෙච්ච නැති ජෙලටින් කෑලි තිබ්බොත් ෆොන්ඩන්ට් එක හැදුවට පස්සේ ඔයාලට ෆොන්ඩන්ට් එකේ කැටිති ස්වභාවයක් අහු වෙන්න පුළුවන්.
දැන් icing sugar ටික ටික දාලා හොඳින් මිශ්‍රණය අනා ගන්න. හැන්දක් භාවිතා කරනවට වඩා අතින් මිශ්‍ර කිරීම තමයි වඩාත් සුදුසු. ඒක නිසා මිශ්‍රණය ඇල්ලීමට පෙර අත් දෙක හොඳින් පිරිසිදු කරගත යුතුයි. මේ විදිහට icing sugar ටික ටික දාලා අනා ගන්න. එකපාරටම icing sugar ඔක්කොම දාන්න එපා. මොකද අපි එකිනෙකා ජීවත් වෙන පළාත්වල උෂ්ණත්වය අනුව icing sugar භාවිතා වෙන ප්‍රමාණය අඩු වැඩි වීමක් සිද්ධ වෙන්න පුළුවන්. දැන් මිශ්‍රණය එක ගුලියක් වෙන තරමට අනාගත්තට පස්සේ හොඳින් පිරිසිදු කරන ලද මතු පිටක් උඩට දාලා නීඩ් කරගන්න. ඒ වගේම ගොඩක් අයට තියෙන තවත් ගැටලුවක් තමයි අපි මොන අවස්ථාවේදීද icing sugar එකතු කිරීම නවත්තන්න ඕනි කියන එක. ඉතින් අපි හැමෝම දන්න දෙයක්නේ රොටි හදන්නේ කොහොමද කියලා. රොටි හදන ඩෝ එකේ පදම තමයි අපි ෆොන්ඩන්ට් එකේ පදම විදියට ගන්නෙ. ඩෝ එක අතේ ඇලෙන්නේ නැති තරම් වෙනකන් තමයි icing sugar එකතු කරන්න ඕන. ඒ වගේම මේ රෙසිපි එකට භාවිතා කරන තවත් සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි ෂෝට්නින් කියන්නේ. ෂෝට්නින් වෙනුවට ඔයාට බටර් ස්වල්පයක් පාවිච්චි කරන්නත් පුළුවන්. ෂෝට්නින් භාවිතා කිරීමෙන් ෆොන්ඩන්ට් එකේ වියලි භාවය නැති කරගන්න හැකියාවක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ ෆොන්ඩන්ට් එකේ ඇදෙන සුළු භාවය කොච්චරද කියලා. ඉතින් මේ වගේ ෂෝට්නින් හෝ බටර් ස්වල්පයක් අතේ තවරගෙන හොඳින් ෆොන්ඩන්ට් එක නීඩ් කරගන්න ඕනේ. ඔයාලට පේනවනේ කොච්චර ඇදෙන සුළුද කියලා. ඉතින් මේ රෙසිපි එක භාවිතා කළොත් කඩෙන් ගත්ත ෆොන්ඩන්ට් එකක් හා සමානම ෆොන්ඩන්ට් එකක් ඔයාට හදාගන්න හැකියාව ලැබෙනවා. කේක් එක කවර් කරන්න පැයකට කලින් ඔයා ෆොන්ඩන්ට් එක හදලා තියාගන්න. ඒකට හේතුව තමයි අපි රෙසිපි එකට ටයිලෝස් පවුඩර් ඇඩ් කරා. ඉතින් ටයිලෝස් පවුඩර් ක්‍රියා කරන්න අපි අවශ්‍ය ඒ කාලය දෙන්න ඕනේ. ෆොන්ඩන්ට් එක කේක් එකෙන් කවර් කරන්න කලින් ඔයා ෆොන්ඩන්ට් එක හොඳින් නීඩ් කරන්න. ඔයාට මයික්‍රොවේව් එකක් තියෙනවා නම් මයික්‍රොවේව් එකේ තප්පර 10ක් ෆොන්ඩන්ට් එක දාලා ගන්න. එතකොට ඉතාමත් පහසුවෙන් ඔයාට ෆොන්ඩන්ට් එක හැසිරවීමේ හැකියාව ලැබෙනවා. දැනටමත් ඔයාට දැකගැනීමේ හැකියාව තියෙනවා කොච්චර ලස්සන ෂයින් එකක් ෆොන්ඩන්ට් එකේ තියෙනවද, ඒ වගේම කොච්චර ඇදෙන සුළු භාවයක් තියෙනවද කියලා. මේ විදිහට හදාගත්ත ෆොන්ඩන්ට් එක අපි හුලං වැදෙන්නේ නැති විදිහට තමයි තියාගන්න ඕනේ. ඉතින් මේ සඳහා ඔයාලට shopping bag එකක් එහෙමත් නැත්නම් ප්ලාස්ටික් බෑග් එකක් භාවිතා කරන්න පුළුවන්. ෆොන්ඩන්ට් එක වාතයට නිරාවරණය නොවන විදිහට සීල් කර ගැනීමක් තමයි සිදු කරගත යුත්තේ. ඉතින් අපි මේ සඳහා භාවිතා කරපු අමුද්‍රව්‍ය වලින් කොච්චර ෆොන්ඩන්ට් ප්‍රමාණයක් හදාගන්න පුළුවන් වුණාද කියලා අපි දැන් බලමු. මේ සඳහා icing sugar ග්‍රෑම් 600ක් මම භාවිතා කරා. ඉතින් ඒ ප්‍රමාණයන්ගෙන් ෆොන්ඩන්ට් ග්‍රෑම් 600ක් මට හදාගන්න හැකියාව ලැබුණා. ඔයාලත් මේ රෙසිපි එකට ෆොන්ඩන්ට් එක හදලා බලන්න. ඉතින් මෙච්චර කාලයකට ඔයාලට තිබුණු ප්‍රධානම ගැටලු කීපයකට විසඳුම් ලැබුණා නම් පහතින් කමෙන්ට් එකක් දාන්න. කේක් ඩෙකරේටර් කෙනෙක් විදියට කේක් සෑදීමේදී ඔයාලට තිබුණු ප්‍රධානම ගැටලු කීපයකට මේ වීඩියෝ එකෙන් විසඳුම් ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. තවමත් ඔයා Cake and Shapes YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන bell button එක ඔබන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාට දැනගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.